අදමේ ඔගොල්ලෝ ඇවිල්ලා ඉන්නේ අයිරාවන කියන ටග් යාත්‍රාවට. මේ ටග් එක අතරම විශේෂයි. අපේ තියෙන ටග් ෆ්ලීට් එකෙන් දැනට ක්‍රියාකාරීව තියෙන පරණම ටග් එක. ලෝකේ තියෙන අලුත්ම තාක්ෂණයෙන් තියෙන ටග් යාත්‍රා හතකින් එදිනදා මේ ෂිපින් මූවමන්ට්ස් වලට සහයෝගය ලබා දෙනවා. මූලික වශයෙන්ම අපි වරායකට එන යන නෞකාවලට අපි සේවය සලසනවා. අපි දැන් මේ කොළඹ වරාය අවුරුදු 10ක් වැඩ කරයි කියලා කිව්වොත් ලෝකේ අපිව හය කරන්න නැති වරායක් නැහැ. අඩුම පිරිවැයක් ඇතුව කාර්යක්ෂම ලෙස මගේ සේවය ලබා දෙන එක තමයි මගේ ප්‍රාර්ථනාව.